රයිට් යාළුවනේ, මෙන්න මේ කැටේ උපරිම ලෙස ෂෙයා කරන්න. මේක පොලිං note එක. පොලිං note එක දැන් ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. හදිසියෙවත් දැන් මේ දවස්වල ආපදා තත්ත්වයක් ඇති වෙලා තියෙන්නේ. ඒ හින්දා මෙන්න මේ කැටි ගහගෙන ඕනම ගැඹුරකට ඕනම ස්ථානයකට යන්න පුළුවන්. රයිට්, මම මේ පොඩි රෝප් එකක් ගත්තේ. මෙහෙම අරගෙන මෙන්න හය ඉලක්කම විදිහට අරගෙන මෙහෙම ඇතුලෙන් දාලා මේ රෝප් එක පිටින් දාලා මේක ඇතුලෙන් දාන්න. හරි, ඊට පස්සේ මෙන්න මේ හදාගෙන ඊට පස්සේ මේකේ ඇතුලෙන් දාන්න. මේක ඇතුලෙන් දාලා මේ එළියෙන් ඇවිල්ලා තියෙන රෝප් එකේ තියෙන ඒකේ පිටින් දාලා මෙන්න මෙහෙම අරගෙන නැවතත් ආපු එකෙම අපි මෙහෙම දාගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ඇවිල්ලා මෙන්න මේක හයි කරගන්න. සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපිට ඕනම අවස්ථාවක ඕනම තැනකට අපිට පහළට වහින්න මෙන්න මෙහෙම ආකාරයෙන් මෙන්න මෙහෙම දාගන්න. ඊට පස්සේ අපිට ඕනම ගැඹුරකට ඕනම උඩකට හෝ මේ මේකෙන් එල්ලිලා අපිට යන්න පුළුවන් මෙහෙම අල්ලගෙන. මේ කැටේ පුළුවන් තරම් ෂෙයා කරන්න. ඊට පස්සේ මේ හදිසි ආපදා තත්ත්වයේ ඉඳන් මිනිසුන්ට දිවි ගලවා ගැනීමට ලොකු උපකාරයක්.